අයුවන් කියලා පිළිගන්නවා හැම කෙනෙක්ම. ඔයාලා මේක තුලන්නේ සිංගල් ෆේස් ප්‍රැක්ටිකල් වල අන්තිම වීඩියෝ එකත් එක්ක ඔයාලා මේ වීඩියෝ එකෙන් මම කියලා දෙනවා කොහොමද ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකක් හයි කරගන්නේ කියලා. තියරි එකත් එක්කම මම සිමුලේෂන් එකක් කියලා දෙනවා. ඒකෙන් ඔයාලට මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක හදාගන්න විදිහ ඒක කොහොමද වයර් කරන්න කියලා ඔයාලට හොඳට ඉගෙන ගන්න පුළුවන් වෙයි. එහෙනම් යමු අපි වීඩියෝ එකට. මුලින්ම දැනගන්න ඕනේ මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක මොකටද ඕන වෙන්නේ කියලා. අපි ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක ඕන වෙන්නේ අපි CB එකෙන් කරන්ට් එක අරගෙන ඒක වෙනම තැනකට අරගෙන එතනින් තමයි අපේ ගෙදර තියෙන සබ් සර්කිට් වලට බෙදන්නේ. ඊළඟට ඔයාලා දැනගන්න ඕනේ මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ තියෙන අයිටම්ස් මොනවාද කියලා. ඊට පස්සේ ඔයාලා දැනගන්න ඕනේ ඒ අයිටම්ස් වලින් මොනවාද කරන කාර්යයන් කියලා. හරි ඒතර අපි බලමු මේකට ඕන අයිටම්ස් ටික මේකට ඕන වයර් ටික ඒ වගේ හැම විස්තරයක්ම අපි කතා කරමු. අපි ඉස්සෙල්ලාම බලමු මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකට මොනවද ඕන වෙන අයිටම්ස් කියලා. ඉස්සෙල්ලාම ඔයාලට ඕන වෙනවා මේන් ස්විච් එක. එහෙම නැත්නම් අයිසොලේටර් කියලාත් මේකට කියනවා. ඊට පස්සේ ඕන වෙනවා අපිට ට්‍රිප් ස්විච් එක. මේකටම තමයි කියන්නේ RCCB එහෙම නැත්නම් RCD කියලා කියනවා. ඒ කියන්නේ residual current device. හරි ඊළඟට අපිට ඕන වෙනවා fuse breaker. දැන් නම් පාවිච්චි වෙන්නේ MCB. අපි මෙතෙන්ට breaker කියලා දාමු. සර්කිට් බ්‍රේකර් නේ ඕන වෙන්නේ. අපි දැන් පාවිච්චි කරන්නේ ඒකට MCB. හොඳට මතක තියාගන්න MCCB නෙමෙයි MCB. MCCB කියන්නේ වෙනම එකක්. මම ඒක 3 phase වලදී කියලා දෙන්නම්. මෙන්න මේ ටික තමයි අපිට දැනට ඕන වෙන items ටික. ඊට අමතරව අපිට බස් බාර් එකක් ඕන වෙනවා. මෙන්න මේ distribution board එක complete කරගන්න. අපි දැන් බලමු මේක කොහොමද wiring කරගන්නේ කියලා. මේ distribution board එකට current එක එන්න කලින් ඒ කියන්නේ distribution board එකට කලින් මොනවද තියෙන්නේ? අපිට තියෙනවා CEB supply එක, CEB supply. ඊට පස්සේ තියෙනවා අපිට service meter එක, service meter. ඊට පස්සේ තියෙනවා යාළගේ එක්ක 2 pole හරි එහෙම නැත්නම් single pole හරි MCB එකක් තියෙනවා. ඊට පස්සේ තමයි අපේ distribution board එකට එන්නේ. හරි. අපිට මේ distribution board එකෙන් උඩ, ඒ කියන්නේ මෙන්න මේ set එකට අත තියන්නවත් බෑ. ඒ කියන්නේ ඒක අපිට අයිති දෙයක් නෙවෙයි. ඒක CEB එකට අයිති දෙයක්. ඒ නිසා මේ කිසිම දෙයකට අපිට කිසිම දෙයක් කරන්න බෑ. මේ MCB එක අපිට ඕනොත් ඕෆ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ මේන් ස්විච් එක වගේ වෙනස් කරනවා නම් මාරු කරනවා නම් අපිට කරන්ට් එක වදිනවනේ. ඒ නිසා අපිට මෙන්න මේ MCB එක ඕෆ් කරගන්න පුළුවන්. හැබැයි ඒක මාරු කරන්න බෑ. ඒක CB එකෙන් ඇවිල්ලාම කරන්න ඕන. මෙන්න මේ MCB එක අපිට සාමාන්‍යයෙන් එන්නේ 32 ampere වගේ. ඒ කියන්නේ අපිට සිංගල් ෆේස් එකකදී කරන්ට් එක දෙන්නේ. ඒ කියන්නේ අපිට එන ධාරාව සාමාන්‍යයෙන් ampere 32ක් නේ. ඒ නිසා ඊට වඩා වැඩි වෙච්ච ගමන් මෙතනින් ඕෆ් වෙන්න තමයි මේක හදලා තියෙන්නේ. අපිට එහෙම වුණොත් රීලෝන් කරගන්න පුළුවන්. හරි අපි දැන් බලමු ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක ගැන. අපිට මෙන්න මේ විදිහට ලයිව් එක නියුට්‍රල් එක එනවනේ. මෙහෙම ලයිව් එක එනවා මෙහෙම නියුට්‍රල් එක එනවා. මේ විදිහට ලයිව් එක නියුට්‍රල් එක ආවට පස්සේ අපි ඉස්සෙල්ලාම මොකටද දෙන්නේ? අපි ඉස්සෙල්ලාම දෙන්නේ අයිසොලේටර් එකට. අයිසොලේටර් කියන එකේ තේරුම මොකද්ද? වෙන් කරණය. ඒ කියන්නේ ඒකේ වචනේම තියෙනවා වෙන් කරණය කියලා. එතකොට මොකද්ද මේන් ස්විච් එකේ කාර්යය? මෙන්න මේ මේන් ස්විච් එකේ කාර්යය තමයි CEB පැත්තයි අපේ ගෙදර ඒකකයයි. කියන්නේ අපේ ගෙදර පරිපත ටික තියෙන්නේ. ඒකයි වෙන් කරන එක. මේක නමේම තියෙනවානේ වෙන් කරණය. එතකොට කවුරු හරි වගේ අහුවොත් මේන් ස්විච් එකේ කාර්යය මොකද්ද කියලා ඔයාලා දෙන උත්තරය තමයි CEB එක සහ අපේ ගෙදර පරිපත සම්පූර්ණයෙන්ම වෙන් කරගන්නේ කියලා. මේක ලයිව් එක නියුට්‍රල් එකයි දෙකම කට් වෙන නිසා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ගෙදර ඇතුලේ ඕනම සර්විස් එකක් කරගන්න පුළුවන්. සමහර අය මෙන්න මේ අයිසොලේටර් එක වෙනුවට 2 pole MCB පාවිච්චි කරනවා. MCB එකක් පාවිච්චි කරා කියලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක ඕන වෙන්නේ නැහැ. මොකද MCB එකක contact point එක. ඒ කියන්නේ දැන් මේක විසන්දි වෙන්නේ මේ විදියට ටර්මිනල් දෙක තියෙනවා. මෙහෙට කරන්ට් එක වෙලා තියෙනවා. මෙන්න මේ contact point එක අතර තියෙන දුර තියෙනවනේ මේ gap එක. මෙන්න මේ gap එක සාමාන්‍යයෙන් අයිසොලේටර් එකේ වැඩි වෙන්න තමයි තියෙන්නේ. පොඩි ස්පාක් එකක්වත් වෙන්නේ නැති විදියට. මොකද මේක තියෙන්නේ වෙන් කරගන්න. ඒ කියන්නේ පොඩි හරි ස්පාක් එකක් වගේ ගියොත් ප්‍රශ්නයක් නේ. වෙහි දවස් වලට වාතයේ තියෙන ජල වාෂ්ප හරහා මේක සමහර ලාවලට ස්පාක් වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ අයිසොලේටර් එකේ සාමාන්‍යයෙන් මෙන්න මේ දුර මෙන්න මේ අතර තියෙන දුර ටිකක් වැඩි වෙන්න තමයි හදලා තියෙන්නේ. මෙන්න මේ විදියට ටිකක් දුරස් වෙන්න තමයි මේක හදලා තියෙන්නේ. එතකොට ස්පාක් එකක්වත් වෙන්නේ නැහැ. හොඳට අයිසොලේට් වෙලා තියෙනවා. අපිට මේ අයිසොලේටර් එක මෙන්න මේ විදියට ඇඳ ගන්න පුළුවන්. හරි. මෙන්න මේක අයිසොලේටර් එක. ඊට පස්සේ මේක දෙකම එකට ක්‍රියාත්මක වෙනවා කියන්න. ඒ කියන්නේ දෙකම එකට ඕන් ඔෆ් වෙනවා කියන මේ වගේ කඩිරක් දා ගන්නවා. මේකේ ස්විච් එකක් විතර වැඩ කරනවා කියන්න. මෙන්න මේ විදියට දා ගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේක සාමාන්‍යයෙන් අපිට 40 ampere වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 230 volt 50 Hz
ඒ විස්තර ටික දන්නානේ 40 ampere වගේ isolators වලට ගන්න පුළුවන්. මම මේක දැනට මකා ගන්නවා මොකද ඉඩ ප්‍රශ්නයක් වෙන නිසා. හරි මම හිතනවා නම් ඔයාලට main switch එක ගැන, ඒ කියන්නේ isolator එක ගැන හොඳ විස්තරයක්, හොඳ දැනුමක් ඔයාලට එන්න ඇති කියලා. මොකද මම මේ මතක් වෙන හැම විස්තරයක්ම ඔයාලට කිව්වා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන RCCB කියන RCCB එක කියන්නේ trip switch එක. ඒකෙන් මොකද්ද වෙන්නේ? trip switch එකෙන් වෙන කාර්යය වෙන්නේ මිනිස්සෙට කරන්ට් එක වැදුනොත්. කියන්නේ මිනිස්සුන්ගේ ආරක්ෂාවට තමයි මේ trip switch එක තියෙන්නේ. ගෙදර පාවිච්චි කරන trip switch එක සාමාන්‍ය මිලි ඇම්පියර් 30 තමයි පාවිච්චි වෙන්නේ. මොකද මිලි ඇම්පියර් 30ට වඩා මිනිස්සෙට වැදුනොත් මිනිස්සයා මැරෙනවා. ඒ නිසා ගෙදර පාවිච්චි කරන trip switch වලට මිලි ඇම්පියර් 30 තමයි පාවිච්චි කරන්නේ. මම trip switch එකේ સિદ્ધාන්තය කියන්නේ නැහැ. ඒ කියන්නේ ඒක වැඩ කරන්නේ කොහොමද? ඒක trip වෙන්නේ? ඒ විස්තර ටික මම කියන්නේ නැහැ. මොකද අද distribution board එක ගැන තමයි මම කතා කරන්නේ. එතකොට RCCB ගැනම කතා කරන්නේ නැහැ. ඒකේ තියෙන විස්තර ටික මම කිව්වේ. මිලි ඇම්පියර් 30ක් තමයි මිනිස්සුන්ට වදින්න පුළුවන්. ඊට පස්සේ 230 න් වැඩ කරන්නේ 50 Hz. ඇම්පියර් සාමාන්‍ය 40ක් හෝ 40ක් වගේ තමයි. ඒ කියන්නේ ඒක හරහා ගමන් කරන්න පුළුවන්. ඒ වගේ විස්තර ටිකක් තමයි මේ RCCB එකේ තියෙන්නේ. අපි බලමු දැන් ඒක වයරින් කරගන්නේ කොහොමද කියලා. අපි මේකේ මේ ලයිව් එකේ නිව්ට්‍රල් එක අඳුරගන්නේ කොහොමද? ගොඩක් වෙලාවට 1 2 කියලා ගහලා තියෙනවා. මේ පැත්තේ නිව්ට්‍රල් කියලා ගහලා තියෙනවා. ඒක ඔයාලා අදාළ උපකරණ අරගෙන, අදාළ අයිටම් එක අරගෙන චෙක් කරන්න ඕන. මොකටද මේක ගහන්නේ කියලා. සාමාන්‍ය මෙන්න මේ විදිහට 1 2 සහ 3 4 තිබ්බොත් 1 2 ලයිව් එක ගන්න 3 4 තිබ්බොත් ඒකට නිව්ට්‍රල් එක ගහනවා. එහෙම අපිට ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි RCCB එකට ගියොත් මෙන්න මේ විදිහට තමයි මේකේ සංකේතය එන්නේ. කොයිල් එකක් තියෙනවා කියලා පෙන්නන්න. ඊට පස්සේ ධාරාව වෙනසක් නිසා මේක ඔපරේට් කරනවා කියලා පෙන්නන්න මෙන්න මේ විදිහේ සංකේතයක් දානවා. ඊට පස්සේ යට ටර්මිනල් දෙක ඔන්න ඔය විදිහට අඳින්න පුළුවන්. ඊට පස්සේ තව කැලලක් තියෙන ටෙස්ට් බටන් එක. මෙන්න මේ දෙක නිසා අපි ටෙස්ට් බටන් එක ක්‍රියාත්මක වෙනවා කියන්න මෙන්න මේ විදිහට මේ දෙකෙන්ම කඩේරක් දාලා අඳින්න පුළුවන්. ඊට පස්සේ මේ ටෙස්ට් බටන් එකෙන් මේ දෙකම ඕෆ් වෙනවා කියන්න මෙන්න මේ විදිහට කඩේරයක් දාන්න පුළුවන්. මම හිතනවා සංකේතයත් වලට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඊට පස්සේ මේකෙත් 1 2 තිබ්බොත් 1 2 3 4 වගේ තිබ්බොත් මේකට කලින් විදියටම තමයි වයර් අරන් යන්න ඕන. එහෙම නැත්නම් මේක නියුට්‍රල් කියලා හරි තියෙයි. ඒක බලලා ඔයාලා වයරින් කරගන්න ඕන. මට ඒක කියන්න බෑ. මොකද නිෂ්පාදකයා අනුව ඒ විස්තර වෙනස් වෙනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේක අරන් යන්නේ කියලා. මේ පැත්තේ නියුට්‍රල් එක තියෙනවා. අපි මේ පැත්තේ තමයි ලයිව් එක තියෙන්නේ කියලා හිතාගෙන මේක වයරින් කරමු. මෙන්න මේ නියුට්‍රල් එක ගිහිල්ලා මේකට සම්බන්ධ වෙන්න ඕන. මේ ලයිව් එක ගිහිල්ලා උඩින් මේකට සම්බන්ධ වෙන්න ඕන. එහෙම සම්බන්ධ වෙන්නේ සාමාන්‍යයෙන් මේකේ අඩුම දුරක් කරන්ට් එක ගිහින් තියෙන පැත්තට තමයි සම්බන්ධ වෙන්න ඕන. ඒ කියන්නේ අපේ ඩිවයිස් එක ඇතුලේ මේක අඩුම දුරක් ගිහිල්ලා සම්බන්ධ වෙලා ඉතුරු ටික ඕෆ් වෙලා තියාගන්න පුළුවන් විදිහට තමයි මේක සම්බන්ධ වෙන්න ඕන. ඒ නිසා අපි මේක උඩට සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට නිව්ට්‍රල් එක සම්බන්ධ කරා ලයිව් එක මෙහෙම අරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න පුළුවන්. ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. මොකද මම ගාව පාට දෙකක පෑන් නැහැ. ඔයාලා ආයෙත් මේ වීඩියෝ එක පිටිපස්සට අරගෙන හරි කොහොම හරි මේක පරිස්සමට ඇඳ ගන්න. පරිස්සමට මේක පටල ගන්නේ නැතුව ඇඳ ගන්න. මේ RCCB එකේ විස්තර මොනවාද? අනිවාර්යයෙන්ම කියන්න ඕන 30 මිලි ඇම්පියර් කියලා. මේක ගෙදර පාවිච්චි කරන නිසා, ගෙදර ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක නිසා මේක අනිවාර්යයෙන්ම 30 මිලි ඇම්පියර් වෙන්න ඕන. ඊට පස්සේ 40 ඇම්පියර් වගේ පාවිච්චි කරන්න පුළුවන් මේ RCCB. ඒකත් ඔයාලා බලන්න ඕන. මේ අයිටම් එකේ ගහලා තියෙනවා. අනිවාර්යයෙන්ම 230 වෝල්ට් 50 Hz. මේ විස්තර ටික අනිවාර්යයෙන්ම ඔයාලා ලියන්න ඕන. මෙතන නෙවෙයි. ප්‍රශ්නයක් ආවොත් මේ විස්තර අනිවාර්යයෙන්ම ලියන්න ඕන. මේන් ස්විච් එක හරි ට්‍රිප් ස්විච් එක හරි ඊට පස්සේ මොනවද දෙන්න ඕන? ඊට පස්සේ එන්න ඕන MCB අපි මොනකටද පාවිච්චි කරන්නේ? අපේ පරිපත ආරක්ෂා කරගන්න. පරිපත කියන්නේ මොනවද? අපේ පරිපත කියන්නේ වයර්. ගෙදර සාමාන්‍යයෙන් ප්ලග් බේස් වලට, එතකොට ස්විච් වලට යන වයර් තමයි අපි මේ පරිපත කියලා හඳුන්වන්නේ. මේ පරිපත ආරක්ෂා කරන්නේ ඇයි? පරිපත ආරක්ෂා වෙන්න ඕන මොකෙන්ද? හයි ලෝඩ් එකක් ආවොත් ඒ වයර් පිච්චෙනවා, කර වෙනවා. ඒ නිසා අපි මේ වයර් පරිස්සම් කරගන්න ඕන. හයි ලෝඩ් එකක් ඉන්නේ ඇයි කොහොමද? හයි ලෝඩ් එකක් එන්න පුළුවන් අපේ උපකරණයක දෝෂයක් නිසා. එතකොට උපකරණ ගොඩක් භාවිතය නිසා, ඒ වගේ කරුණු නිසා අපිට හයි ලෝඩ් එකක් යන්න පුළුවන්. ඒ වගේම ෂෝට් සර්කිට් වුණොත් එතකොට ක්ෂණිකව ලොකු කරන්ට් එකක් යනවානේ. අන්න ඒ වගේ හේතු නිසා අපේ මේ වයර් පරිස්සම් කරගන්න ඕන මේ හයි ලෝඩ් යන එක. එතකොට උපකරණ වලට ආරක්ෂාවක් වෙන්නේ නැහැ. මොකද උපකරණ නිසා තමයි වයර් වලට ප්‍රශ්නයක් වෙන්නේ ගොඩක් දුරට. එහෙම නැත්නම් ෂෝට් සර්කිට් වගේ වුණොත් ඒක උපකරණ නිසා නෙමෙයි, ඒක වෙනම ප්‍රශ්නයක්. එතකොට උපකරණ ආරක්ෂා කරන්න බෑ මේ MCB එකකින්. ඔයාලා ඒක හොඳට මතක තියාගන්න ඕන. මේ MCB පාවිච්චි කරන්නේ අපේ පරිපත ආරක්ෂා කරගන්න. මේ පරිපත
අධිබර වීමකදී ආරක්ෂා කරගන්න තමයි මේ MCB පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි MCB වල සංකේතය බලමු. MCB වල සංකේතය තමයි මෙන්න මේක. මෙන්න මේ වගේ සංකේතයක් පාවිච්චි කරන බයෝමෙට්‍රික් ස්ට්‍රිප් එකක් තියනවා කියන්න. ඊට පස්සේ මෙහෙම ඊතලයක් දානවා. ඒ කියන්නේ ඇතුලේ මැග්නට් එකක් හැදිලා මේක ඔපරේට් වෙනවා කියන්න. මේක ට්‍රිප් වෙනවා කියන්න. මේ වගේ සංකේතයක් දානවා. අපි දැන් බලමු මේකට වයර් කරගන්නේ කොහොමද කියලා. මේක වයර් කරගන්නේ මේ ලයිව් එක තියෙනවානේ. මේ ලයිව් එක අරන් ඇවිල්ලා මේ පැත්තට සම්බන්ධ කරන්න ඕන. මේක සම්බන්ධ කරන්න ඕන මෙන්න මේ අඩු දුරක් යන පැත්තට කියලා මම කිව්වා. ඒ නිසා අපි මේකේ ලයිව් එක අරන් ඇවිල්ලා මේ විදිහට සම්බන්ධ කරනවා. ඊට පස්සේ නියුට්‍රල් එක කොහෙද අරන් යන්නේ? අපේ නියුට්‍රල් බාර් එක තියෙනවා මෙන්න මේ විදිහට. මෙහෙම ඇන තියෙනවා. මේක මෙහෙම අරන් එනවා. මෙන්න මෙතෙන්. මෙතන ඇනේ තියෙනවා. හරි. ඔන්න විදිහට නියුට්‍රල් එක මෙහෙට අරන් එනවා. ලයිව් එක මෙහෙට අරන් ගිහිල්ලා අපි තාව බ්‍රේකර් තිබ්බොත් මෙහෙම මේක ලූප් කර කර යන්න පුළුවන්. ගොඩක් වෙලාවට සමහර පරණ වයරින් බාස්ලා මේක ගහන වයර් එකක් කපලා අරන් එක ගහගෙන යනවා. හැබැයි ඊට වඩා ප්‍රායෝගිකයි මේකට බස් බාර් එකක් හයි කරන එක. ඒ මොකද වයර් එකක් ලූස් වෙන්න පුළුවන්. එතකොට ඒකේ ලෝඩ් එක අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ අරන් යන්න පුළුවන් කරන්ට් එක අඩු වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න නිසා මේකට වයර් එක පාවිච්චි කරනවට වඩා බස් බාර් එක පාවිච්චි කරන එක හොඳයි. එතකොට වල තව ප්‍රශ්නයක් එනවා ඇති. එයි මම මේක උඩින් සම්බන්ධ කරේ. සාමාන්‍යයෙන් ගෙදරක තියෙන්නේ යටින්නේ කියලා. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේක යටින් සම්බන්ධ කරා කියලා. මොකද මේක කොහොම කරත් වැඩ කරනවා. මේක ක්ලෝස් වුණාට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව කොහොම හරි වැඩ කරනවා මේක. හැබැයි ඩ්‍රෝයින් එකේ අඳිද්දි මෙන්න මේ අඩු දුරක් යන පැත්තට වයර් එක සම්බන්ධ කරන්න ඕන. එහෙම නැත්නම් ඔයාලා සාමාන්‍ය ප්‍රායෝගික ජීවිතේදී බස් බාර් එක මෙතන බස් බාර් එක මේ වගේ දිගට අරගෙන මේක තියනන බස් බාර් එක මේකේ දත් තියනවනේ මෙහෙම. මෙන්න මේ විදිහට දත් තියනවා නම් අපි මෙන්න මේ නියුට්‍රල් එකේ දත කඩලා දාලා ලයිව් එකේ දත මේකට දාලා මෙහෙම මේ පැත්තෙන් දාලා මේ පැත්තෙන් අපිට යවන්න පුළුවන් සබ් සර්කිට් වලට. එතකොට එර්ත් එක සම්බන්ධ වෙන්නේ කොහෙටද? එර්ත් එක අපි එර්ත් රොඩ් එක තියෙනවනේ අපේ. එර්ත් බටෙන් අපි ලයින් එකක් අරන් එනවා. මෙන්න මේ එක ඇනේකට. ඒ කියන්නේ මෙන්න මේ වගේ අපිට ඒක දක්වන්න පුළුවන්. ඊට පස්සේ සොකට් අවුට්ලට් වලට වගේනේ මේ එර්ත් එක සම්බන්ධ වෙන්නේ. ඒ වයර් එක ගෙනල්ලා මෙන්න මේ ඇන වලට සම්බන්ධ කරනවා. නියුට්‍රල් එකත් ඒ විදිහට මේ වලට සම්බන්ධ කරන්න පුළුවන් බල්බ් සර්කිට් වල. එතකොට සොකට් අවුට්ලට් වල ඒ වගේ සම්බන්ධ කරන්න පුළුවන් මේකට. ඊට පස්සේ මෙතනින් අපි සබ් සර්කිට් එකට ලයිව් එක දෙනවා. මම හිතනවා එහෙනම් ඔයාලට මේක පැහැදිලි වෙන්න ඇති කියලා. එතකොට මෙන්න මේ MCB එකේ විස්තර මොනවාද? අපි සාමාන්‍යයෙන් 6 ampere type B බල්බ් වලට වගේ type B පාවිච්චි කරනවා. ඊට පස්සේ socket outlet වල වගේ 16 ampere type C වගේ පාවිච්චි කරනවා. ඒ වගේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ MCB එකක් අපි ලියද්දි විස්තර කරද්දි ඒකට ඕන විස්තර මොනවාද? අපි ampere එක දාන්න ඕන 6 ampere. ඊට පස්සේ type එක දාන්න ඕන type B කියලා. ඊට පස්සේ voltage එක 230 volt. ඊට පස්සේ මේකේ frequency එක දාන්න ඕන 50 Hz කියලා. ඔන්න ඔය විදිහට අපිට මේකේ විස්තර ටික ලියන්න පුළුවන්. හරි එතකොට මම හිතනවා ඔයාලට මේ distribution board එක ගැන හැම දෙයක්ම පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි බලමු දැන් මේකට ඕන වයර් මොනවාද කියලා. සාමාන්‍යයෙන් load wire එක. ඒ කියන්නේ 7 stroke 1.04 7 stroke 1.04 මිලිමීටර් වයර් එකෙන් තමයි මෙන්න මේවා අපි සම්බන්ධ කරන්නේ. මෙන්න මේ වයර් දෙක. load wire එක තියෙන්නේ. අන්න ඒකේ සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේ වයර් හැම එකක්ම අපිට load wire එකෙන් සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට මේකත් අපි load wire එකෙන් සම්බන්ධ කරන්නේ. මේක load wire එකෙන්. මේක load wire එකෙන්. මොකද මේ වයර් එකෙන් අපිට voltage drop එක නැතුව හොඳට current එක අරන් යන්න පුළුවන්. ඒ නිසා මේ හැම වයර් එකක්ම මෙන්න මේ load wire එකෙන් අරන් යන්න ඕනේ. එතකොට මෙන්න මේකට අපිට ගන්න පුළුවන් එක load wire එක අර loop කරන්න මෙහෙම. එහෙම loop කරන්න මේ load wire එකම ගන්න පුළුවන්. එහෙම නැත්නම් හොඳම දේ තමයි bus bar එක. එතකොට මේ පැත්තෙන් අපි සම්බන්ධ කරනවා නම් bus bar එක සම්බන්ධ කරන්නේ කොහොමද? මේ පැත්තෙන් අපි සම්බන්ධ කරනවා නම් මේ විදිහට වයර් එක මෙතෙන්ට අරන් ගිහිල්ලා අපි බස් බාර් එකේ දත් ටික මෙහිම අර තියනවා නම් මේකත් එක්කම මේකෙන් එන වයර් එක මෙන්න මෙහිම සම්බන්ධ කරනවා මෙතෙන්ට. ඊට පස්සේ බස් බාර් එක දිගේ කරන්ට් එක අරන් යනවා. ඊට වඩා හොඳම විදිය තමයි මේ පැත්තෙන් යටින් මේ නියුට්‍රල් එකේ දත කඩලා දාලා මේක සම්බන්ධ වෙන්නේ නැති වෙන්න එතනින් අරන් යන එක. මෙන්න මේ කරන්ට් එක එන වයර් එකෙන්ම මෙන්න මේකත් දැම්මනම් ඇත්තටම හොඳයි. මොකද ලොකු බොඩි ලීක් එකක් තිබ්බොත් ඒක කෙලින්ම ඒ සම්පූර්ණ එකම අරන් යන්න පුළුවන් එර්ත් එකට. මම හිතනවා එහෙනම් ඔයාලට මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක ගැන හැම විස්තරයක්ම මම කිව්වා කියලා අමතක වෙච්ච විස්තරයක් මට තිබ්බොත් මම ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ හරි දාලා තියන්නම්. එහෙම නැත්නම් අලුත් වීඩියෝ එකක් හරි අරන් එන්නම්. කොහොමද මම මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක ගැන අලුත් වීඩියෝ එකක් අරන් එනවා. මොකද මේක ප්‍රැක්ටිකල් බඩුත් එක්ක, ඒ කියන්නේ ඇත්ත MCB එකක් එක්ක, ඇත්ත RCCB එකක් එක්ක ඒ වගේ වැඩ කරන විදිය මම කියලා දෙන්නම් ඔයාලට පස්සේ. මම හිතනවා එහෙනම් ඔයාලට මේක සම්පූර්ණයෙන්ම පැහැදිලි වෙන්න ඇති කියලා. අපි එහෙනම් යමු මේකේ
සිමුලේෂන් එක බලන්න කොහොමද මේක කරන්න කියලා. හරිනම් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම අපි ගන්න ඕන ලයිව් එකකුයි නියුට්‍රල් එකකුයි. L1 එකක් ගත්තා. ඊට පස්සේ නියුට්‍රල් එක ගත්තා. ඔයාලා හිතාගන්න දැන් මේක CEB සප්ලයි එක කියලා. එතකොට අපිට මේකට 2 pole හරි single pole හරි බ්‍රේකර් එකක් ගන්න ඕන MCB එකක්. අපි දැන් 2 pole බ්‍රේකර් එකම ගමු. circuit breaker 2 pole කියන එක ගමු. මේ කියන්නේ අපේ මීටර් පෙට්ටිය ගාව තියෙන MCB එක. මේක අපි මේ විදිහට සම්බන්ධ කරනවා. හරි එතකොට මේ මීටර් පෙට්ටියට එනකන් සම්පූර්ණයෙන් හදලා ඉවරයි කියලා හිතා ගන්න. ඒ කියන්නේ අපිට සර්විස් මීටර් එකක් නැහැ නේ මේකේ. ඒ නිසා ලයිව් එක එනවා. බ්‍රේකර් එක ඕෆ් කරන්න ඔන් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට ගන්න ඕන අයිසොලේටර් එකක්. අයිසොලේටර් එකක් අපිට මෙන්න මේ විදිහට තෝරගන්න පුළුවන්. අයිසොලේටර් 2P කියන 2 pole අයිසොලේටර් එකක්. හරි. මෙන්න මේ විදිහට අපි අයිසොලේටර් එකක් ගත්තා. මම කිව්වේ 1 2 3 4 තියෙනවා නම් 1 2ට තමයි ලයිව් එක සම්බන්ධ කරන්නේ. මෙන්න මේ විදිහට අපිට ලයිව් එක සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ RCCB එක. මෙතන අපි RCCB එක විදිහට ගන්න ඕන මෙන්න මේක. ඩිෆරෙන්ෂියල් සර්කිට් බ්‍රේකර්. ඒ කියන්නේ කරන්ට් වෙනසක් ඇති වුණොත් තමයි මේක ඔපරේට් වෙන්නේ. ඒ නිසා මෙන්න මේක ගන්නවා. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් බ්‍රේකර්, සිංගල් පෝල් බ්‍රේකර් මේ විදිහට ගන්න පුළුවන් අපිට සර්කිට් බ්‍රේකර් තුනක් විදිහට ගත්තොත් මේ විදිහට අපිට බ්‍රේකර් ටික ගන්න පුළුවන්. ඊට පස්සේ නියුට්‍රල් බාර් එකයි එර්ත් බාර් එකයි විදිහට මම මෙන්න මේක ගන්නවා. මෙතන නියුට්‍රල් බාර් එක තියා ගන්නවා. ඊට පස්සේ එර්ත් බාර් එක විදිහට මේක ගන්නවා. එර්ත් බාර් එකේ එර්ත් එක මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එර්ත් සංකේතයත් එක්කම තියෙනවා. මම මේක මේ මුල්ලෙන් තියා ගන්නවා. හරි. එර්ත් එක හරි. ඊට පස්සේ අපි බලමු දැන් මේක වයර් සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. ලයිව් එකෙන් එන වයර් එක අපි එකට සම්බන්ධ කරා. ඊට පස්සේ ඒකෙන් කෙලින්ම යනවා මේ RCCB එකේ එකට. මෙන්න මේ විදිහට අපිට ඒක සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ නියුට්‍රල් එක අපි සම්බන්ධ කරනවා මේකේ 3ට. හරි මෙන්න මේ විදිහට. ඊට පස්සේ 4න් එන එක අපි ආයෙත් 3ට සම්බන්ධ කරනවා. හරි මං හිතනවා ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. බලන්න ලයිව් එකේ නියුට්‍රල් එකයි මේ විදිහට සම්බන්ධ වෙලා තියෙනවා. ඔයාලට පාට වලින් බලා ගන්න පුළුවන් මේ ඇප් එකෙන්. මේක අයිසොලේටර් එක දාපු ගමන්ම ට්‍රිප් ස්විච් එකට කරන්ට් එක යනවා. අපි බලමු දැන් එතනින් එහාට වයරින් එක කරන්නේ කොහොමද කියලා. මේ ලයිව් එක ආපු එක අපි කෙලින්ම සම්බන්ධ කරන්න ඕන මෙන්න මේකට. එහෙම නැත්නම් මං කිව්ව ඉස්සෙල්ලා ප්‍රායෝගිකව පාවිච්චි කරද්දී මේක සම්බන්ධ කරන්නේ මේ පැත්තට කියලා. එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ටික මෙහෙම යා කරගෙන බස් බාර් එක යන්න පුළුවන්. හරි ඊට පස්සේ නියුට්‍රල් එක කෙලින්ම නියුට්‍රල් බාර් එකට සම්බන්ධ වෙනවා. ඔයාලා දැන් බලා ගන්න පුළුවන් මේක කොහොමද වයර් වෙලා තියෙන්නේ කියලා සහ මේකේ කරන්ට් එක ගමන් කරන්නේ කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි එතකොට එර්ත් එකත් මේ විදිහට සම්බන්ධ වෙලා තියෙනවා. අපි සොකට් අවුට්ලට් එකක් ඔය ගහනවා නම් මෙතනින් ලයින් එකක් අරන් යන්න ඕන. නියුට්‍රල් එකට මෙහෙන් ගන්න ඕන. ඊට පස්සේ බ්‍රේකර් වලින් අපිට උඩට අවුට් එක දෙන්න පුළුවන්. මේක තමයි ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකක්. සිංගල් ෆේස් ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකක් හදන විදිය. මම ඊට පස්සේ කියලා දෙන්නම් 3 ෆේස් ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකක් හදාගන්නේ කොහොමද කියලා. ලොකු දෙයක් නෑ. කෙලින්ම 3 ෆේස් එක සිංගල් ෆේස් වලට කඩාගෙන ගිහිල්ලා මේ විදියටම තමයි ගහන්න තියෙන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන්. හරියට මම හිතනවා ඔයාලට මේ සිංගල් ෆේස් ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක හොඳට තේරෙන්නේ නැති කියලා. මම මේකේ හැමදේම කියලා දුන්නා. වයර් එකේ ඉඳන් පාවිච්චි කරන MCB එක දක්වා හැමදේම කියලා දුන්නා. මම හිතනවා ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා සහ දන්න දේවල් හොඳට ෂාප් වෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් දිගටම ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම notification all දාලා තියාගත්තොත් මේ වගේ වීඩියෝ එකක් දාපු ගාම ඔයාලා බලන්න පුළුවන්. එහෙනම් අතර ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.